ආයුබෝවන්. අද මම ඔයාලව හමු වෙන්නේ ඩෝනට් සාදන ආකාරය පෙන්වන වීඩියෝ එකක් එක්ක. ඩෝනට් සාදන තවත් ආකාරයක් ඊළඟ වීඩියෝ එකේදී බලාපොරොත්තු වෙන්න. ඔයාලා මගේ වීඩියෝ වලට කැමති නම් මගේ වීඩියෝ යාළුවොත් එක්ක ෂෙයා කරන්න. මගේ YouTube channel එකට subscribe වෙන්න. ඔයාලගේ ගැටලු, අදහස්, යෝජනා කමෙන්ට් කරන්න. මම කැමතියි ඔයාලට උදව් කරන්න සහ ඔයාලගේ අදහස් දැනගන්න. දැනටමත් subscribe වෙලා නැතිනම් පමණක් පහළ තියෙන රතු පාට subscribe button එක click කරන්න. ඊට පස්සේ ඒ ළඟින්ම එන සීනුව click කරන්න. දැන් මගේ අලුත්ම වීඩියෝ ඔයාලට ලේසියෙන්ම බලන්න පුළුවන්. දැන් අපි ඩෝනට්ස් හදමු. ඒ සඳහා අවශ්‍ය වෙනවා වතුර මිලිලීටර් 40යි, කිරි මිලිලීටර් 50යි, පිටි ග්‍රෑම් 200යි, සීනි ග්‍රෑම් 12යි, ලුණු තේ හැඳි 1යි, බටර් ග්‍රෑම් 12යි, ඊස්ට් ග්‍රෑම් 5යි, බිත්තර 1යි, ඩෝනට්ස් වල දැවටීමට සීනි ටිකක්, ඩෝනට් සැරසීමට චොක්ලට් චිප්ස් ටිකක්, රේන්බෝ ස්ප්‍රින්කල්ස් ටිකක්. මම මේ පිටි මෝලිය ස්ටෑන්ඩ් මික්සර් එකේ අනා ගන්නයි යන්නේ. මුලින්ම පිටි, සීනි, ලුණු, ඊස්ට්, බටර්, බිත්තරය, වතුර සහ කිරි මික්සින් බෝල් එකට දාගන්න ඕන. නමුත් ඔයාලට කැමති නම් අතින් අනන්න පුළුවන්. දැන් අඩු වේගයෙන් බීට් කරන්න පටන් ගන්න. ක්‍රමයෙන් වේගය වැඩි කරලා පිටිමෝලිය හොඳට අනා ගන්න. අතින් අනනව නම් විනාඩි 8ක් 10ක් විතර හොඳටම අනා ගන්න ඕන. මේ පිටිමෝලිය තරමක් ඇලෙන සුළු විදිහට තියෙන්න ඕන. දැන් මේ විදිහට අතට පිටි ටිකක් ඉසගෙන පිටිමෝලිය හොඳින් ෂේප් කරගන්න ඕන. දැන් බටර් හෝ තෙල් ටිකක් ගාගත්තු භාජනයක පිටිමෝලිය තියන්න ඕන. පිටිමෝලිය මතු පිටත් තෙල් ටිකක් ගා ගන්න. එතකොට මතු පිට වියලීම වැළකෙනවා. දැන් මේ විදියට පොලිතින් එකකින් ආවරණය කරලා පිටිමෝලිය දෙගුණයක් වෙනතුරු තියන්න ඕන. සාමාන්‍යයෙන් ඒ සඳහා විනාඩි 30ක් විතර ගත වෙනවා. දැන් මේ තියෙන්නේ විනාඩි 30කට පස්සේ පිටිමෝලිය. මේ විදියට අතින් තද කරලා ඇතුලේ තියෙන වාතය ඉවත් කරගන්න ඕන. දැන් පිටිසගත් තැටියක් උඩ තියලා මේ විදියට රෝල් කරගන්න ඕන. අඟල් භාගයේ ඝනකමට රෝල් කරගන්න ඕන. මේ තියෙන්නේ ඩෝනට් කටර් එකක්. ඩෝනට් කටර් එකක් නැත්නම් මේ වගේ රවුම් කටර් එකක් පාවිච්චි කරන්න පුළුවන්. තව පොඩි රවුමකින් මැද රවුමත් කපා ගන්න. දැන් මේ විදියට රවුම් කපා ගන්න ඕන. දැන් මේ ඩෝනට්ස් තවත් විනාඩි 15ක් මේ විදියටම තියෙන්න දෙන්න ඕන. දැන් මම ඩෝනට්ස් බදින්නයි යන්නේ. මේ විදියට එකින් එක ඩෝනට්ස් තෙල් එකට දාගන්න ඕන. දෙපැත්තම රන්වන් පාට වෙනතුරු බෙද ගන්න ඕන.
දැන් මේ විදිහට ඩෝනට්ස් හොඳට තෙල් බේරලා ඉවතට ගන්න පුළුවන්. මේ ඩෝනට් සරසා ගන්න පුළුවන් ක්‍රම ගොඩක් තියෙනවා. සාම්ප්‍රදායිකම ක්‍රමය තමයි සීනිවල දවටා ගැනීම. මම ඩෝනට්ස් දෙකක් සීනිවල දවටා ගන්නවා. මේ සීනි ඉතා සිහින් වෙන්න ඕන. අනෙක් ඩෝනට්ස් දෙක සඳහා මම චොක්ලට් සහ රේන්බෝ ස්ප්‍රින්කල්ස් යොදා ගන්නවා. මේ චොක්ලට් ග්ලේස් එක හදලා තියෙන්නේ චොක්ලට් චිප්ස් ටිකක් සහ බටර් ටිකක් දිය කරලා. මම මුලින්ම ඩෝනට් එකේ එක පැත්තක් චොක්ලට් ග්ලේස් එකේ දානවා. දැන් ඒ පැත්තම රේන්බෝ ස්ප්‍රින්කල්ස් වල දවටා ගන්නවා. රේන්බෝ ස්ප්‍රින්කල්ස් යොදා ගන්නව නම් පොඩි රවුම් මේවා ගන්න. එතකොට ගොඩක් ලස්සනයි. ඔයාලත් මේ ඩෝනට්ස් හදලා පවුලේ අය සමග රස විඳින්න. මගේ ඊළඟ ඩෝනට් වීඩියෝ එකත් නරඹන්න අමතක කරන්න එපා. ඔයාලා මගේ වීඩියෝ වලට කැමති නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, මගේ YouTube channel එකට subscribe වෙන්න. නැවතත් මෙවැනිම රසබර වීඩියෝ එකකින් හමු වෙමු. ස්තුතියි.